හලෝ උනේ නෝනා අද මාර වැඩේනේ හලෝ උනේ මම බෙහෙත් ගන්න ෆාමසිට ගිය වෙලාවේ කාර් එකෙන් බැහැලා මේ ජගත්තෑල ෆාමසිය පැත්තට යනකොට කාර් කාරියක් දැම්මනේ හලෝ එකපාරට මානු නමෙන් බේරුනේ ඔයා වීඩියෝ කරාද ඒක හා කියන බලන්න කොහමද කියන්නේ මං 99න් බේරුණා කියලා I had the narrow escape. හරි. මම 99න් බේරුණා. I had the narrow escape. මම car accident එකකින් 99න් බේරුණා. I had the narrow escape from a car accident. හරි. මේ වීඩියෝ එකක් බලලා ඉන්නකෝ. මේ වීඩියෝ එකක් බලලා ඉවර වෙලා ඔයාලා 99න් බේරුණු දේවල් ගැන ඉංග්‍රීසි වලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. I had a narrow escape.